Welcome to English Talk Junction YouTube channel. අද අපි ලෙසන් එකෙන් කතා කරන්නේ හෝටලයකට ගියාට පස්සේ අපි කොහොමද එතන ඉන්න රිසෙප්ෂන් එක විස්තර කතා කරන්නේ. අපි කොහොමද බුකින් එකක් දාගන්නේ, අපි චෙක් ඉන් වෙද්දි, ඒ වගේම චෙක් අවුට් වෙද්දි, මෙන්න මේ අවස්ථාවලදී අපිට අවශ්‍ය වෙන කන්වර්සේෂන්ස් තමයි අද ලෙසන් එකේ කතා කරන්නේ. එහෙනම් අපි ලෙසන් එකට යමු. Hello, is this the Grand Hotel? Hello, මේ Grand හෝටලේද? Yes, how can I help you? ඔව්, ඔබට උදව් කරන්නේ කෙසේද? I want to book a room. මට කාමරයක් වෙන් කරගන්න ඕනේ. For which date, sir? කුමන දිනයටද sir? For the 5th of next month. ලබන මාසේ 15 වෙනිදාට. How many nights? රාත්‍රී කීයකටද? For 2 nights. රාත්‍රී දෙකකට. How many people? කී දෙනෙක් ඉන්නවද? 2 adults and 1 child. වැඩිහිටියන් දෙදෙනෙක් සහ එක ළමයෙක්. Do you have rooms available? කාමර හිස්ව තියෙනවද? Yes, we have standard and deluxe. ඔව්, අපිට ස්ටෑන්ඩඩ් සහ ඩිලක්ස් කාමර තියෙනවා. What is the price per night? එක රැයකට මිල කීයද? It is 15,000 rupees. එකක් රුපියල් 15,000යි. Does it include breakfast? ඒකට උදේ කෑම ඇතුළත්ද? Yes, breakfast is free. ඔව්, උදේ කෑම නොමිලේ. I will take the deluxe room. මම ඩිලක්ස් කාමරය ගන්නම්. Does it have AC? ඒකේ වායු සමීකරණ තියෙනවද? Yes, all rooms are AC. ඔව්, හැම කාමරයකම AC තියෙනවා. Can I have a sea view room? මට මුහුද පේන කාමරයක් ගන්න පුළුවන්ද? Is there a swimming pool? පිහිනුම් තටාකයක් තියෙනවද? Yes, we have a pool. ඔව්, අපිට පූල් එකක් තියෙනවා. Do I need to pay an advance? මම අත්තිකාරමක් ගෙවන්න ඕනේද? Yes, 50% advance. ඔව්, 50%ක අත්තිකාරමක් දෙන්න. Can I pay by card? මට කාඩ් එකෙන් ගෙවන්න පුළුවන්ද? Yes, we accept cards. ඔව්, අපි කාඩ් බාර ගන්නවා. Welcome to our hotel. අපේ හෝටලයට සාදරයෙන් පිළිගන්නවා. Good afternoon. සුබ දහවලක්. I have a reservation. මම කාමරයක් වෙන් කරලා තියෙන්නේ. Under what name, sir? කුමන නමින්ද sir? Under the name Kamal. Kamal කියන නමින්. Let me check. මට පරීක්ෂා කර බලන්න දෙන්න. Can I see your ID? මට ඔබේ හැඳුනුම්පත බලන්න පුළුවන්ද? Here is my passport. මෙන්න මගේ ගමන් බලපත්‍රය. Please sign here. කරුණාකර මෙතන අත්සන් කරන්න. Here is your room key. මෙන්න ඔබේ කාමරයේ යතුර. Your room number is 105. ඔබේ කාමර අංකය 105. It is on the first floor. ඒක තියෙන්නේ පළමු මහලේ. Where is the elevator? විදුලි සෝපානය තියෙන්නේ කොහෙද? Turn left from here. මෙතනින් වමට හැරෙන්න. What time is lunch? දවල් කෑම කීයටද? Lunch is from 12 to 2. දවල් කෑම 12 සිට 2 වෙනකම්. Where is the restaurant? අවන්හල තියෙන්නේ කොහෙද? It is on the ground floor. ඒක තියෙන්නේ බිම් මහලේ. Will someone carry my bags? කවුරු හරි මගේ බෑග් ගෙනියනවද? Yes, the bellboy will help. ඔව්, bellboy උදව් කරාවි. What is the Wi-Fi password? Wi-Fi password එක මොකක්ද? It is hotel 123. ඒක හොටෙල් 123. Enjoy your stay. ඔබේ නවාතැන සතුටින් ගත කරන්න. Thank you. ස්තුතියි. Let us know if you need anything. ඔබට යමක් අවශ්‍ය නම් අපට කියන්න. Hello reception. Hello reception එකද? I am calling from room 105. මම කතා කරන්නේ 105 කාමරයෙන්. Can I get some hot water? මට උණු වතුර ටිකක් ගන්න පුළුවන්ද? Send two towels please. කරුණාකර තුවා දෙකක් එවන්න. Do you have room service? ඔයාලට room service තියෙනවද? Can I order food to my room? මගේ කාමරයට කෑම ඇනවුමක් කරන්න පුළුවන්ද? I want two cups of tea. මට තේ කෝප්ප දෙකක් ඕනේ. Please clean my room today. කරුණාකර අද මගේ කාමරය සුද්ද කරන්න. The TV is not working. TV එක වැඩ කරන්නේ නැහැ. The AC is too cold. AC එක ගොඩක් සීතලයි. Can someone check it? කාට හරි ඒක බලන්න පුළුවන්ද? There is no hot water in the bathroom. නාන කාමරයේ උණු වතුර නැහැ. The Wi-Fi is very slow. Wi-Fi එක ගොඩක් මන්දගාමී. I lost my room key. මගේ කාමරයේ යතුර නැති වුණා. Do you have a doctor on call? ඔබට අවශ්‍ය නම් ගෙන්වා ගත හැකි වෛද්‍යවරයෙක් සිටීද? My child is sick. මගේ ළමයාට අසනීපයි. Can you call a taxi? ඔබට ටැක්සි එකට කතා කරන්න පුළුවන්ද? I want to go to the beach. මට මුහුදු වෙරළට යන්න ඕනි. How far is it from here? මෙතන ඉඳන් කොච්චර දුරද? It's a 10 minutes walk. ඒක විනාඩි 10ක පයින් යන දුරක්. Is the pool open now? දැන් පිහිනුම් තටාකය ඇරලද? It closes at 8 p.m. ඒක හවස පහට වහනවා. Can I get an extra bed? මට අමතර ඇඳක් ගන්න පුළුවන්ද? Yes, it costs 1000 rupees. ඔව් ඒකට රුපියල් 1000ක් වෙනවා. What time is the check-out? හෝටලයෙන් පිටවීමේ වෙලාව කීයද? Check-out is at 12 noon. පිටවීමේ වෙලාව දහවල් 12යි. Until what time? කීය වෙනකම්ද? Until 2 p.m. හවස 2 වෙනකම්. Yes, that is fine. ඔව් ඒකට කමක් නැහැ. I want to check out now. මට දැන්ම පිටත් වෙන්න ඕනි. Here is the room key. මෙන්න කාමරයේ යතුර. How was your stay? ඔබගේ නවාතැන කොහොමද? It was very nice. ඒක ගොඩක් හොඳයි. We liked the food. අපි කෑම වලට කැමති වුණා. Can I have my bill? මගේ බිල ගන්න පුළුවන්ද? Here is your final bill. මෙන්න ඔබේ අවසන් බිල. I think there is a mistake. මම හිතන්නේ මෙතන වැරැද්දක් තියෙනවා. We didn't use the minibar. අපි මිනිබා එක භාවිතා කරේ නෑ. Sorry, I will correct it. කනගාටුයි මම ඒක හදන්නම්. I will pay by cash. මම මුදලින් ගෙවන්නම්. Thank you for staying with us. අප සමග රැඳී සිටියාට ස්තුතියි. Can you keep my bags here? මගේ බෑග් ටික මෙතනින් තියන්න පුළුවන්ද? I will come back at 4 p.m. මම හවස පහට ආයෙත් එන්නම්. Sure, we will keep them safe. අනිවාර්යෙන්ම අපි ඒවා ආරක්ෂිතව තියන්නම්. Can you call a three wheeler? Three wheeler එකට කතා කරන්න පුළුවන්ද? Yes, it is waiting outside. ඔව් ඒක එළියේ ඉන්නවා. Have a safe journey. සුරක්ෂිත ගමනක් වේවා. Goodbye. ආයුබෝවන්. එහෙමත් නැතිනම් ගිහින් එන්නම්. මෙන්න මේ වගේ වැදගත් ලෙසන්ස් ඉදිරියටත් බලන්න නම් අපේ English Talk Junction YouTube channel එක subscribe කරලා තියාගන්න. See you in the next video.